ක්‍රියේෂන් වීඩියෝ බලන ඔයාලා ආයිබෝවන් කියලා පටන් ගන්නවා. ඉතින් මම අද කරන්නේ ඔයාලට ග්‍රීන් ස්ක්‍රීන් එකක් ගන්න නැතුව ඔයාගේ රූපම දැන් මේක තියෙන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මේ වැඩේ ගන්න ඔයාලට හරිම පහසුයි. ඔයා ඉස්සෙල්ලාම ගන්න ඕනේ Play Store එකට ගිහලා kinemaster app එක download කරගන්න. ඉතින් මම දැන් app එක download කරලා තියෙන්නේ. මම කලින් වීඩියෝ එකත් kinemaster app එක ගැන තියෙනවා. මම ඒ link එක description එකට දාන්නම්. ඉතින් ඔයා අමතක නොකර subscribe කරන්න, like කරන්න, comment කරන්න. වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ kinemaster app එකට යන එක. හරි. මේ තියෙන්නේ මම කරපු වීඩියෝ එක. සවාල් කරන්න තියෙන්නේ හරි මේක වීඩියෝ එක ක්ලික් කරලා මේ ඩොට් තුනට දීලා duplicate as layer කියලා එකක් තියෙනවා. ඒකට ඔබන්න. ඊපස්සේ මේ විදිහට යටින් එකක් එනවා. ඒක ඔබාගෙන ඉඳලා තල්ලු කරන්න පැත්තට. ඔයා දැන් මේ වීඩියෝ මොනකට ගත්තා නම් මේකට ආයෙ පාරක් ටච් කරලා ඒක ඩිලීට් කරන්න.
ඔයාලා අද වීඩියෝ එක ගැන මොකයි හිතන්නේ? ඔයා ඒක හොඳයි නම් තාම ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, මතක් කරලා comment කරන්න, යාළුවන්ට බලන්න share කරන්න.